මේ පෙරහැර දැන් දැක බලා ගන්න අවස්ථාව තිබෙන බව ඔවුන් දැනුවත් කරා. මම මේ වෙලාවේදී දැන් අපි දකින්නේ චරිතකරුවන් ඔවුන් මනා නිපුණතා සහිත ශිල්පීන් විදිහට අද පෙරහැරේදී ඔවුන්ගේ රාජකාරිය ඉටු කරනවා. එය දේව කාර්යයක් කරගෙන ඉටු කරන අවස්ථාවක්. කැලණි විශ්වවිද්‍යාලයේ ලලිත කලා අධ්‍යයනාංශයේ සහකාර කථිකාචාර්ය දෙබස් විමුක්ති ජයසංක මහත්මයා මේ තරම් මේ නදින් මේ කස අප එල්ල කරන්නට මේ අයට ශිල්පීය පුහුණුව ලබා දීමේදී අපේ මොනවා හරි චාරිත්‍ර වාරිත්‍ර විධි ක්‍රම එහෙම තියෙනවද? ඇත්තටම මේ කාරණාවට මේ පුද්ගලයන්ගේම දක්ෂතාවය තමයි අත්‍යවශ්‍ය වෙන්නේ. මේක හැමෝටම ඉක්මනට පුරුදු පුහුණු වෙන්න අමාරු කාර්යයක්. මොකද වැරෙන් මේ කසය කරකලා මේ හඬ පුපුරලා යන විදිහට ගහන්න ඇත්තටම මේ එක අතකින් මේ ජවය ගන්නවා කියන්නේ ඉතාමත් ටිකක් අපහසු කාරණාවක්. සහ කසය ගහලා ඉවර වෙනකොට තමා වටේ කැරකිලා ඇවිල්ලා තමාට හානියක් නොවන පරිදි මේක හසුරවනවා කියන එක ඇත්තටම මේ ශිල්පීන්ගේ තියෙන විශේෂ දක්ෂතාවය. ඇත්තට ඒකට බොහෝම පුරුදු පුහුණුවක් අත්‍යවශ්‍ය වෙනවා. මෝහිත් ප්‍රේමවර්ධන මහත්මයා අපිට කියන්න මේ කස කණ්ඩායම ගැන. අපි පුංචි කාලේ ඉඳලා අහලා තියෙන සින්දුවක් තියෙනවා මට මතක් වෙනවා මේ වෙලාවේදී. කස පුපුරන හඬ.